में आराधना कर ले गुरु हाँ, ने हाँ, का उत्तर देना की बने ते गाने की आ जाए पंडित वेदनीय पंडित मम अवबोध करमे आलयराम को पनायां पजा मे सत्व आलय सतुट आलय समुदित आलय प्रमुदित आलयराय कोपन पजाय आलय रत्ताय आलय समुदिताय ये आलय सतुटेन प्रमुदित ये सत्व अंत दुरली तन्हक्कयो तन्हावशेकिरीम विरागो विरागे निरोधो निरोधे निब्बान निब्बाने मेन्न मे तन देक मे आलेहि सतुट वेला इन्न मे प्रजावट देख गन्न अमारुई अहंचेव कोपन धम्मं देशेय्यं इदिं मम बन कियन्ने नम धर्मे देशना करन्ने नम परेच मेन आजानेय्यो अनित्तय मं कियन दे तेरुं गत्तेत् नैत्तं सो ममस्स किल मतो ये मट क्लांत्यक् पमनक् सा ममस्स विहेसा एक मट विहेसक् वितरायि किला बुद्धराजान् वहन्से हितुना अपिस्सु भगवन्तं इमा अनाच्चर्या गातायो पाटिहांसु उब्बे अस्सुत हुब्बा एकं बुद्धराजान् वहन्सेर मे गाता निकम्म वटहुना कलिं अहला तिबुन्ने नैति मे गाता बुद्धराजान् वहन्सेर हितुना किच्चेन मे अधिगतं हलंदानि पकासितु मम बोहोम दुष्कर अवबोध करगत्त मे धर्मय देशना करला वडक् नै राग दोष परेतेहि नायं धम्मो सुसंबुदु मे राग द्वेष वलिन आवरणे वेला इन्न सत्त्वयो मे धर्मय अवबोध करगन्न एकक् नै पटिसोत गामिं निपुणं गंभीरं दुद्दसंगं अनु उदुगं बलायं निपुणौ गैबुरु देख गनीमट अमारु सियुं मे धर्मे राग रत्ता न दक्किंति रागें रत्तला इन्न देख गनीने तमक्कंदेन आवटादि अविद्या अंधकारें वहिला रागें रत्तला इन्न सत्यो मे धर्मे देख गन्नी नहे कियला एहमत देख गन्न एकक् नैति वेयि कियला अन्न एव बुद्धराजान सिट गाथा वगे पुत्वेतो
Then the Lord, having emerged from that contemplation, at the end of 7 days, approached the goatherd's banyan, from the foot of the Rajaya. Having approached, the Lord stayed there at the foot of the goatherd's banyan. Then as the Lord was meditating in seclusion, a reasoning arose in his mind thus: this Dhamma, won by me, is deep, difficult to see, difficult to understand, peaceful, excellent, beyond mere reasoning, subtle, intelligible, to be understood by the wise. But this population is delighting in sensual pleasure, is delighted by is rejoicing in sensual pleasure. So that for a generation like this, that is delighting in sensual pleasure, is delighted by sensual pleasure, and is rejoicing in sensual pleasure, this were a matter, this is something that is difficult to see. That is to say, dependent origination and the other one, Idda Pachata. Do you remember Idda Pachata in the English translation? No, Idda Pachata. Idda Pachata. That it's like. Must mean that Idda. It's like. It means like a specific conditioning, conditionality, I think it's called. So these two things, specific conditionality and dependent origination, is difficult to see for. No, actually, it is said Sabda Sankara Sanatana. No, that's the second one. So. So the other thing that is difficult to see for this generation that is delighting and so on, is this the calming of the habitual tendencies, the renunciation of all attachment, the destruction of craving, this passion, cessation, nibbana. So these two, if I were to teach others this deep Dhamma, and they would not understand me, I would just be getting weary, and I would just be waxed. Can you think of something? No. It's more like a combination of. Discomfort, tiredness, and frustration. Frustration, yeah. And further, these verses not heard before in the past occurred spontaneously to the Lord. This, that through many toils I have won, enough. Why should I make it known? By folk with lust and hate consumed, this Dhamma is not understood. Leading on against the stream, subtle, deep, difficult to see, delicate, unseen, it will be by passion's slaves, cloaked in the murk of ignorance. Ye bhagavato patisan chikkato apposukata chittan namati. Mese budurajanaha se salaka baladdi dharmaya deshana kirimata utsuka bhave neti pettata sitta namuna. නො ධම්ම දේශනා ධර්මය නොදෙසීම පැත්තට සිත නැමුණා. අතකෝ බ්‍රහ්මුණා සහම්පති ඉක්බිති සහම්පති බ්‍රහ්මයා භගවතෝ චේතසා චේතෝ පරිවිතක්ක මඤ්ඤා ඒතද හෝසු. බුදුරජාණන් වහන්සේගේ සිත තමන්ගේ සිතින් පිරිසිඳ දැකලා මෙහෙම හිතුවා. නස්සති වතබෝ ලෝකෝ භවත්නි ඒකාන්තෙන් ලෝකය නැසෙනවා. විනස්සති වතබෝ ලෝකෝ
ලෝකේ ඒකාන්තයෙන් විනාශ වෙනවා යත්‍රාිනාව තථාගතස්ස අරහතෝ සම්මා සම්බුද්දස්ස අපෝසුගතාය චිත්තං නමති නෝ ධම්මදේශනාය යම් මේකින් තථාගත අරිහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සිත අල්පෝසුක භාවයට පත් වෙනවා නම් ධර්මය නොදෙසෙන පැත්තට නැමෙනවා නම් ලෝකය වෙනසෙනවා කියලා හිතුවා අතකෝ බ්‍රහ්මා සහම්පති සෙය්‍යතාපිනම බලවා පුරිසෝ ඉක්විති සහම්පති මහා බ්‍රහ්මයා යම්සේ ශක්තිමත් පුරුෂයෙක් සම්මිජ්ජිතං වා බාහම් පසාරෙය්‍ය නැමුණු නවලා තියන අත දිගු කරනවා වගේ පසාරිතං වා බාහම් සම්මිජ්ජෙය්‍ය දිගු කරලා තියන අත නවනවා වගේ ඒව මේව බ්‍රහ්ම ලෝකයේ අන්තරහිතෝ ඒ විදියට බ්‍රහ්ම ලෝකයේ අතුරුදහන් වෙලා භගවතෝ පූරතෝ පාතුරෝ හොස් බුදුරජාණන් වහන්සේ ඉදිරියේ පහළ වුණා අතකෝ බ්‍රහ්මා සහම්පති ඒකංසං උත්තරාසංගං කරිත්වා ඊට පස්සේ සහම්පති මහා බ්‍රහ්මයා තමන්ගේ උත්තරාසංගය ඒකාංශ කරලා පෙරවලා දක්ෂිණං ජානු මණ්ඩලං පුතුවියං නිහන්ත්වා දකුණු දනහිස පොළොවේහි ඇනලා නැත්නම් පොළොවේහි පිහිටවලා ඊයන භගවා තේනංජලින් පනාමෙත්වා භාග්‍යතුන් වහන්සේ වෙත ඇඟිලි බැඳගෙන වැඳගෙන භගවන්තං ඒතදෝච බුදුරජාන්සේට මෙහෙම කිව්වා දේසේතු භන්තේ භගවා ධම්මං ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ධර්මය දේශන සේක්වා දේසේතු සුගතෝ ධම්ම සුගතයන් වහන්සේ දහම් දේශන සේක්වා ශාන්ති සත්ත අපරජක්ක ජාතික රජා ස්වල්පයක් ඇති සත්වයෝ ඇත නැත්නම් කෙලෙස් ටිකක් ඇති සත්වයෝ ඇත අස්සවනතා ධම්මස්ස පරිහායං ඒගොල්ලෝ දහම් නොයසීම නිසා පිරිහිලා යම භවිස්සන්ති ධම්මස්ස අඥාතාරෝ ධර්මය දැනගන්න අය සිටිනවා ඉතමෝච බ්‍රහ්මා සහම්පති ඒ විදිහට සහම්පති මහා බ්‍රහ්මයා කිව්වා ඉතං වත්වා අතාපරං ඒතද වූ ඊට පස්සේ මෙහෙමත් කිව්වා ගාථාවේ පාත්‍රෝසි පුබ්බේ මගදේසු පුබ්බේ ධම්මෝ අසුද්ධෝ සමලේහි චින්තිතෝ මගදෙහි කලින් අසුද්ධ අය විසින් එහෙමත්තං අපිරිසිදු අය විසින් දේශනා කර හිතන ලද ධර්මයක් ව්‍යාප්ත වුණා අවාපුරේතං අමතස්ස ධාරා සුනන්තු ධම්මා විමලිනාන බුද්ධ කෙලෙස් මල ඇති දුරු රාගාදී කෙලෙස් මල ඇති බුදුන් විසින් අවබෝධ කළ චතුරාර්ය සත්‍ය ධර්මය සත්වයෝ අසත්වා සීලේ යතා පබ්බත මුද්ද නිට්ඨිතෝයි යතාපි පස්සේ ජනතං සමන්තතෝ හරියට කන්දක් ගල් පර්වතයක් උඩට නැගගත්ත කෙනේ වටේ ඉන්න ජනතාව දකිනා වගේ තතුපමං ධම්මමයං සුමේද පාසාද මාරුය සමන්ත චක්කු ඒ ආකාරයෙන්ම ධර්මය නැමැති ප්‍රාසාදයට නැගලා බලන්න උත්තමයන් වහන්ස ශෝකාතින්නම් ජනතම පේත ශෝකෝ අවෙක්කසු ජාති ජරාවි භූතම් මේ ජාති ජරා වලට වැටිලා ශෝකයට පත් වෙලා ඉන්න මේ ජනතාව දිහා බලන්න භාග්‍යතුන් වහන්සේ උත්තේහි වීර විජිත සංගාම සත්තවාහ අනන විචර ලෝකේ නැගී සිටින්න වීරයන් වහන්සේ යුද්ධය දිනුවා වූ මග පෙන්වන්නා වූ බුදුරජාණන් වහන්සේ දේශස්සු භගවා ධම්මං අඤ්ඤාතාරෝ භවිස්සන්ති ධර්මය දේශනා කරන්න ධර්මය දැනගන්න වන්නාහ කියලා ඔන්නෝම ගාථාවලින් සහම්පති මහ බ්‍රහ්මයා බුදුරජාණන්සේට ආරාධනා කළා. After saying this, there was this thing that occurred to the Buddha and then it continues. In such wise as the Lord pondered, his mind inclined to little effort and not to teaching Dhamma. Then it occurred to Brahma Sahampati. Knowing with his mind the reasoning in the Lord's mind. Alas, the world is lost. Alas, the world is destroyed. Inasmuch as the mind of the truth finder, Tathagata, the perfected one, the fully awakened one, inclines to little effort and not to teaching Dhamma, then as a strong man might stretch forward his bent arm or might bend back his outstretched arm,
even so did Brahma Sahampati vanishing from the Brahma world become manifest before the Lord. Then Brahma Sahampati, having arranged his upper robe over one shoulder, having stood his right knee to the ground, having saluted the Lord with joint palms, spoke thus to the Lord. Lord, let the Lord teach Dhamma. Let the welfarer teach Dhamma. There are beings with little dust in their eyes who, not hearing Dhamma, are decaying. But if they are learners of Dhamma, they will grow. Thus spoke Brahma Sahampati. Having said this, he further spoke thus. There has appeared in Magadha before thee an unclean Dhamma by impure mind's device. Open this door to deathlessness, let them hear Dhamma awakened to by the stainless one. As on a crack on crest of mountain standing, a man might watch the people far below, even so do thou, O wisdom fair, ascending, O seer of all, the terraced heights of truth, look down from grief released, upon the peoples sunken in grief, oppressed with birth and age. Arise, thou hero, conqueror in the battle, thou freed from death, man of the caravan. Walk the world over, let the Blessed One teach Dhamma. They who learn will grow. Atako Bhagava, Brahmano Chajasana Viditva. වසේ බුදුරජාණන් වහන්සේ බ්‍රහ්මයාගේ ආරාධනාව දැනගෙන සත්‍යේසුච කාරුණ්‍යම් පටිච්ච සත්‍යයන් කෙරෙහි කරුණාවෙන් බුද්ධ චක්ුණා ලෝකං ඕලෝකේසු බුදු ඇසින් ලෝකයේ බැලුවා අද්දසාකෝ භගවා බුද්ධ චක්ුණා ලෝකං ඕලෝකෙන්තෝ ඒ බුදු ඇසින් ලෝකයේ බලන්නා වූ බුදුරජාණන් වහන්සේ දැක්කා සත්‍ය අපරජක්ක ජාති අල්පරජස්ක සත්‍ය මහරජක්කේ මහරජස්ක ගොඩක් කෙලස් තියෙන සත්‍ය තික්කින්දී තීක්ෂණ ඉන්ද්‍රියන් තියෙන මුදින්ද්‍රියේ නෑ දෙවනි තුන්වෙනි පාරක් තියෙන්නේ ඉංග්‍රීසි පොතර දෙවනි තුන්වෙනි පාරක් වල සම්පත් දෙනවා ඔකේ වෙනස් ඒ බත් මච්ච සම්පත්තකින් බ්‍රහ්මායාචනා ගාථා තික්කක් තුන ආගර ඔව් ඒක තමයි මම පොතේ තුන් සැරයක් අතකෝ භගවා स्वाकारे मना आकार द्वाकारे नमना आकार सुविज्ञापे द्विज्ञापे කරුණු අවබෝධ කරන්න අපහසු අය දැක්ක අපේ කච්චේ පරලෝක වජ්ජ බය දස්සායිනෝ විහරන්තේ සමහරු පරලෝක ගැන බය දකින වරදට බය දකින අය ඉන්නවා කියලා දැක්කා සෙහියතාපි නාම උප්පලිනියන් වා පදුමිනියන් වා පොන්දරිනියන් වා යම්සේ උපුල් විලක හෝ නෙළුම් විලක හෝ සුදු නෙළුම් හෙළපියුම් විලක හෝ අපේ කච්චානි උප්පලානිවා පදුමානිවා පුණ්ඩරීකානිවා උදකේ ජාතානි උදකේ සංවද්ධානි උදකානුගතානි අන්තෝ නිම්මුක්ක පෝසීනි සමහර උපුල් එහෙම නැත්නම් සමහර නෙළුම් එහෙම නැත්නම් සමහර එළපියුම් වතුර ඇතුළෙම වැඩිලා වතුර ඇතුළෙම තාම තියෙනවා අපේ කච්චානි උප්පලානිවා පදුමානිවා පුණ්ඩරීකානිවා උදකේ ජාතානි උදකේ සංවද්ධානි उदके තව සමහර නෙළුම් මල් එහෙම නැත්නම් උපුල් මල් සුදු නෙළුම් මල් වතුරෙන් උඩට ඇවිල්ලා වතුරේ ගෑවෙන්නේ නැතුව ඉහළට එසවිලා තියෙනවා. ආන් මේ වගේ ඒව මේව. භගවා බුද්ධ චක්ුණා ලෝකං ඕලෝකෙන්තෝ
බුදුරජාණන්සේ බුදුවැසින් ලෝකය බලන්නේ අද්දස සත්තේ අප්‍රජක්කි දැක්ක සත්වයන්ව අල්ප රජස් ඇති මහරජක්කි මහත් රජස් ඇති තික්කේන්ද්‍රියේ ඉන්ද්‍රියන් තියුණු මුදින්ද්‍රියේ ඉන්ද්‍රියන් ඉන්ද්‍රියන් මෘදු ස්වාකාරේ මන ආකාර ඇති ද්වාකාරේ නොමන ආකාර ඇති සුවිඤ්ඤාපේ පහසුවෙන් කරුණු දැක් දනවන්න පුළුවන් දුවිඤ්ඤාපේ කරුණු දනවන්න අමාරු අපේ කච්චේ පරලෝක වජ්ජ බය දස්සා විනෝ ඇතැම් අය පරලෝක ගැන බය දකින විහරන්තේ විහරන්තේ දිස්වාන බ්‍රහ්මාණන් සහම්පතින් ගාතය අජ්ජ බාසි එහෙම බලලා බුදු ඇසින් දැකලා සහම්පති මහ බ්‍රහ්මයාට මෙහෙම උත්තර දුන්න ගාතාවකි අපාරුතා තේසං අමතස්ස ධාරා ඒසෝතවන්තෝ පමුච්ඡන්තු සද්දං විහිංස සංඤී පගුණං න භාසයින් ධම්මං පනීතං මනුජේසු බ්‍රහ්මේ බ්‍රහ්මය අමූර්ත ද්වර විවෘත කරනවා ඒසෝතවන්තෝ පමුච්ඡන්තු සද්ධා ඇති අය කන් යොමු කරත්වා විහිංස සංඤී පගුණං න භාසයින් වෙහසක් මෙතයි කියලා හිතලා නොදෙසන්න හිතුවා ධම්මං පනීතං මනුජේසු බ්‍රහ්මිත මේ ප්‍රණීත වූ ධර්මය වෙහසක් වෙතයි කියලා නොදෙසා ඉන්න කල්පනා කළා කියලා ඔන්නම ගාථාවකින් උත්තර දුන්නා අතපෝ බ්‍රහ්මා සහම්පති ඊට පස්සේ සහම්පති මහ බ්‍රහ්මයා කතාවක අසු කොම් හි භගවතා ධම්මං දේශනා යාති බුදුරජාණන්සේ දහම් දේශන්න අවකාශ කළා නැත්නම් දහම් දේශන සූදානම් වුණා කියලා තේරුම් අරගෙන භගවන්තං අභිවාදෙත්වා පදක්ෂිනම් කත්වා තත්ත්වේ වන්තර දායි බුදුරජාණන්සේට වැඳලා ප්‍රදක්ෂිනා කරලා එතනම අතුරු දහන් වුණා. So now after this Brahma invited the Buddha to talk. Encouraged the Buddha to teach them. Brahmi tradition has this that the Buddha explains what kind of thoughts were he was having, and that's why he did not want to teach. And the Brahma again asks him to teach, and the second time and third time. And in the Sinhala edition, this happens only once. But anyway, what follows is this. Then the Lord, having understood Brahma's centrality and out of compassion for beings, surveyed the world with the eye of an awakened one. As the Lord was surveying the world with the eye of an awakened one, he saw beings with little dust in their eyes, with much dust in their eyes, with acute faculties, with dull faculties, of good dispositions, of bad dispositions, docile, indocile, and few seeing fear in sins and the worlds beyond. Even as in a pond of blue lotuses, or in a pond with red lotuses, or in a pond of white lotuses, a few blue or red or white lotuses are born in the water, grow in the water, do not rise above the water, but thrive while altogether immersed. A few blue, red or white lotuses are born in the water, grow in the water and reach the water, the surface of the water. Few blue, red or white lotuses are born in water, grow in water and stand up rising out of the water, undefiled by water. Even so did the Lord, surveying the world with the eye of an awakened one, see beings with little dust in their eyes, with much dust in their eyes, with acute faculties, his dull faculties, of good dispositions, of bad dispositions, docile, indocile, few seeing fear in sins and the worlds beyond. Seeing Brahma Sahampati, he addressed him these verses. Open for those who hear are the doors of deathlessness. Let them renounce their faith. Thinking of useless fatigue, I have not preached Brahma, the sublime and excellent Dhamma to man.
Then Brahma Sahampati thinking, the opportunity was made by me for the Lord to teach Dhamma, greeting the Lord, keeping his right to side towards keeping his right side towards him, vanished then and there. This is the conclusion of the talk on Brahma Sahampati. भाग्यतुन से सत्ता सवैमें ये सामधी नैटे युवाकार किरीपालुक्मणि मजपाल मूल कदाक उदपादन सियल गुद्वरुण It explains this is was like after the Buddha's enlightenment, he spent a few weeks in different spots. 7 weeks. In different spots in the vicinity of the Bodhi tree. So, and this happened after he spent some time in Rajayat, isn't it? So he was in the place called Rajatan, and then he went to this banyan, Gojhar's banyan tree. So when he was there, this kind of thought occurred to him. So the commentary explains this kind of thought is a specific thought that occurs to all the Buddhas after enlightenment. It's like same kind of idea occurs to every Buddha after his enlightenment. සියලු බුදුවරුන්ට මේ පරිවිතර්කයේ කුමක් හේයින් උපදී දෙයක් ධර්මයේ මහත් බවහ ගරු බව ප්‍රත්‍යවේක්ෂා කිරීමෙන් හා බ්‍රහ්මයා විසින් යාඥා කළ කල්හි දේශනා කරන කැමැති බැවින් දයන මේ දෙකරුණෙහි බුදුවරයෝ මෙසේ විතර්කණය කළ කල්හි බ්‍රහ්මසේමී යව ධර්ම දේශනාවට යාඥා කරන්නේය. ඒයි බුදුරජාණන්සේ දෙන්නේ කරුණු දෙකක් නිසා. එකක් ධර්මයේ තියෙන මහත් බව, ගරු බව. ඒක එකක්. අනිත් එක තමයි බුදුවරු කැමති බ්‍රහ්මයා විසින් ඉල්ලා සිටිය කල්හි දහම් දෙසා. අනේ කරුණු දෙක නිසා බුදුවරුන්ට මෙහෙම විතර්කයක් ඇති වෙනවා. So the Buddhas, they get this kind of thought for two reasons. One of them is realizing how deep actually the Dhamma is. And the other one is they kind of prefer if they are invited to teach the Dhamma by a Brahma. So that's these two reasons. මෙසේ විතර්කණය කළ කලදී බ්‍රහ්මත්වයේ අවුත් ධර්ම දේශනාවට යාඥා කරන්නේ. එයින් සත්‍යෝ ධර්මී ගෞරව උපදවන්නා වූ. ලෝයසිතේ මේ බඹහු ගරු කොට ගත්තේයි දනීම. ඒ කියන්නේ මේ ලෝකයා බ්‍රහ්මයාට ගරු කරනවා කියන එක කවුරුත් දන්න දෙයක්. එහෙම නැත්නම් දැන් බ්‍රහ්මයා කියලා මෙතන කියලා තියෙන්නේ මේ ඉන්දියාව ගැන සලකලානේ. බටහිර රටවල් වලදී කිව්වින් අපි නිකන් කිව්ව දෙවියන් වහන්සේ කියන එක හැමෝම දන්නවා. දැන් දෙවියන් වහන්සේ ඇවිල්ලා බුදුරජාණන්සේට බණ කියන්න ආරාධනා කළා කියලා කිව්වම එන ඔක්කොම මිනිස්සු ඒ රටවල් වල මිනිස්සු බණ අහනවා. අන්නේ වගේ මේ බ්‍රහ්මයා කියන්නේ ලෝකෙම හුවේ කෙනා ලොකුම එකනා කියලා මිනිස්සු දන්නේ. ඉතින් ලොකුම එකනා ඇවිල්ලා බුදුරජාණන්සේට ආරාධනා කළාම බණ කියන්න ඒ නිසා බණ කිව්වා කිව්වම So the second reason is further explained. Now this word Brahma, so this happened in the old India, and in the context of India, if we translate it for Westerners, the Brahma is like the creator god, the originating god. And in that population, everybody was like
honoring and respecting or whatnot the God, or the, you can say creator, God. So for that very reason, it's like when people hear that the Buddha was actually invited to teach by a Brahma, that's a very good thing for the teachings and for the followers. ඊට පස්සේ අර ගාථා කියනවා මේ ඒ ගාථා වල වචන තියෙන්නේ තේරුම් කරලා අධිගතෝ කෝ ඥායම් මේ චතුරාර්ය සත්‍ය ධර්ම ප්‍රතිවේද කරන ලද්දේ මේ ඔක්කොම ඉංග්‍රීසියෙන් කියනවා හරි මාසිකේ ආලය රහම සත්‍යෝ පස්කම් කොටසි ඇලෙද්ද එහෙන් ඒ පස්කම් කොටස් ආලයයි කියනු ලැබේ ඒ ආලයෙන් ඇලෙත් ඊ ආලය රාම නම්න ඒ පස්කම් කොටසි ඇලුනා හරි ආලය රත නම්න යතෝක්ත ආලයනි මොනවට සතුටු වාහුයි ආලය සමුදිත නම්න යදිදන් යනු නිපාතයයි ඒ පිළිබඳ තාන ශබ්දය අපේක්ෂා කොටය යන් ඉදන් අපේක්ෂා කොට යන් ඉදන් යනු ප්‍රතිත සමුපාදය සඳහාය යෝ අයන්ී මෙසේ අර්ථය දතියුතු ඉදප්පච්චේතා පටිසමුපාදෝ මේ සංස්කාරාදීන්ගේ ඵලයන්ට අත්‍යවන්නාහු වන්නාහු ඉදප්පච්චේ නම සංස්කාරාදී ඵල උපදවන උපදින ප්‍රත්‍ය වෙන දේ උදව් වෙන දේ කියන අර්ථයෙන් ඉදප්පච්චේ නම් වෙනවා ඉදප්පච්චේම ඉදප්පච්චේ තා නම් වේ ඉදප්පච්චේ තා ඌයේ දෝතෝ මොය පටිච්චසමුප්පාද ඌයේද ඒ මොනෙ ඉදප්පච්චේ තා කියන එකම තමයි පටිච්චසමුප්පාද කියලා කියන්නේ ඉදප්පච්චේතා පටිසම්පාද නම් වේ කියන එක. ඒක ඒ වචන දෙකම එකතු වෙනවා. ඊට පස්සේ සෝමමස්ස කිලමතෝ කියන වචනේ තෝරනවා. දේශනාවේ ප්‍රයෝජනය සහ පිළිපැදීමේ ප්‍රයෝජනය නොදන්නවෝ. යම් දේශනාවක් නම් වේද එය මට වෙහෙසීමක් වන්නේ. දේශනාවේ ප්‍රයෝජනය දන්නේ නැත්නම් ඒක පිළිපදින්නේ නැත්නම් ඒකෙන් මට වෙහෙසක් විය හැකියි කියලා संख्यात ज्ञान මේ හකාරයේ නිපාත මාත්‍රේ ප්‍රයෝජන නැත්තේ යන අර්ථය ප්‍රකාශිතු දේශනා කරා හලංගානි ප්‍රකාශිතු කියලා වචනයක් තියෙනවා ඒ ගැන ඒ කිව්වේ දේශනා කිරීමෙන් වැඩක් නැහැ කියලා හිතුණා දේශ මායසින් දුකින් අවබෝධ කළ මේ චතුරාර්ය සත්‍ය ධර්මය දැන් දේශනා කිරීම ප්‍රයෝජන නැත්තේ යයි කියන ලද්දේ ඒ පටිසෝත ගාමින් හිතුණා කියලා වචන වගේ තියෙනවා ඒ ගැන කියන්නේ පටිසෝත ගාමින් නිවන පටිසෝතයයි කියන්නේ. පටිසෝත කියන වචනේ නිවනට කියන්න පුළුවන් වචනයක්. නිවනට යන සුළු යන අර්ථය. පටිසෝත ගාමී කියනකොට නිවනට යන සුළු කියන අර්ථය තමයි කියන්නේ. මොකද අපෝසුකතාය කියන වචනේ තෝරනවා මන්දෝත්සාහ භාවයෙන් නොදෙසුණු කැමැති බැවින් යන අර්ථය. යත්‍රහිනාම යම් ලෝකේකි ඒකේ භගවතෝ පූරත්වෝ පාතුරු හොසි දැන් මේ බ්‍රහ්මයා බුදුරජාණන් ඉදිරියේ පහළ වීම ගැන කියනවා ධර්මදේශනාවට ආරාධනා කරන පිණිස දසදහසක් සක්වල මහබඹුන්ගෙන මේ සාපති බ්‍රහ්මයා තනියම ආවේ නැහැ දසදහසක් සක්වල ඉන්න බ්‍රහ්මයා එක එක් කරගෙන තමයි ආවේ එන අවුත් භාග්‍යතුන් වහන්සේ ඉදිරියේ සාපති මහා බ්‍රහ්මතුන් පහළ වුණේ දසදහසක් බ්‍රහ්මයාත් එක්ක තමයි පහළ වුණේ මේන් මැත්තේ සියල්ල පදාර්ථ වශයෙන් ප්‍රකට වෙනවා දැන් සූත්‍ර අටුවා කරන ක්‍රමයට විස්තර කරන්න යන්නේ නැතුව දැන් ඉතින් ඉදිරියට විනය කරන විනයට අටුවා කරන ක්‍රමයට අටුවාව කියන්නම් කියලා මේ බුද්ධඝෝෂ හාමුදුරුවෝ කියනවා. ඒකම තමයි මේ බ්‍රාහ්මයා ආරාධනා කිරීම
ඇයි උනේ දැන් රන්දි මහත්තයාගේ ප්‍රශ්නේ ඒකනේ බුදුනේම ලෝකයාට බණ කියන්න ඇයි ඉතින් බ්‍රහ්මයා ආරාධනා කරනකන් හිටියේ බණ කියන්න කියන එකනේ ප්‍රශ්නේ ඒ ප්‍රශ්නයට අටුවාව ඔහොම තමයි උත්තර දීලා තියෙන්නේ That was everything clear, no? No matter that, I cannot really, there was too much information in one of those words, the personal idea. ठीक है सर क्या मैं नहीं लेने इधर से मैं के तब ऐसा का देवल दिए ना मैं ऐसा लग पोए दाव से तमाई कोण्डा न्याहाव द्रो सो आन ඊගාදාසි දවස් පහේදී තමයි ඊගා හාමුදුරුවෝ හතර නම සෝවාන්. ඒ සෝවාන් වීම එක්කම ඒගොල්ලෝ ඒහි භික්ෂු උපසම්පදාවත් ලැබුවා. පස්වෙනි දවසේ පස් දෙනාම එකතු කරලා අනත්ත ලක්ෂණ සූත්‍රය කිව්වා. ඒතර පස් දෙනාව රහත් වුණා. මොකද තමයි මේ පස්වන දිනේ ලෝකේ රහත් මිනිස්සුයෝ සදෙනෙක් වෙත් සද 6 දෙනෙක්. බුදුරජාණන් සෙත් එක්ක 6 දෙනා. ඒතර දවස් පහ වෙනකොට පස්වෙනි දවසේ වෙනකොට ලෝකේ රහතුන් වහන්සේලා 6 නමක් හිටියා. No, but I think from the explanation it was just using like similes of nonsense. Synonyms, like it was just basically giving synonyms for those words. There is not too much new information in the explanation. Dhammavidam said there is another part which it says Anya Kondanya was first of the group of five to attain skimented that happens on Asala poet at least July? Yes, July poet. End of July. If there are poet. Poet. But sometimes there are two. No, no, full moon day is one. No, but like this year, there were two poya days in July. Adhika. This year? Yeah, there was one in the beginning, one at the end. Maybe after Poson, next poya day. So it's the like later one, usually. Anyway. No, Poson, Asala. Poson, Vesak, Poson, Asala. So Asala is the that one. Okay, so it's like two after the Sunday. Okay. Anyway, so the Anya Kondanya I think streamman trade, the second day, the second of the month, I like this. That means 4 days after all of them were sort of streamers, no? The Pasvani Deva say Anatala. On the fifth day after this Poya day, this full moon day, the Buddha taught them this Anatta Lakshana Sutta, and as a result they attained Arahatship. So the fifth day after this Asala full moon day, there were 6 Arahats in the world, that means those 5 monks and Buddha. සත්සති ගත කළාට පස්සේ 1049යිනේ 50 වෙනි දවසේ තමයි තපස්සු බල්ලුක දෙදෙනා හම්බු. 50 වෙනි දවසේ තපස්සු බල්ලුක දෙදෙනා අර විලඳ මීපැණි පූජා කළා. ඒවා අරගෙන ඒ දෙන්න තමයි බුදුන් සහ දහම් සරණ ගිය පළවෙනි දෙන්න උපවාස කළා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ ඒ දෙන්නට කේශ ධාතු දුන්නා. ඒ දෙන්න හව දැන් අපි අදින් පස්සේ ආටක බඳින්නේ ගරුබුතුමන් කරන්නේ කියලා. බුදුරජාන්සේ හිස අත ගාලා කේස් ටිකක් දුන්නා. කේශ ධාතුව උන්ට දුන්නා. මේ ඒගොල්ලෝ ඒක බොහොම සන්තෝෂයෙන් අරගෙන ගියා කියලා සඳහන් වෙනවා. මේ කාරණාව අපි අහලා තිබුණාට කොහෙද තියෙන්නේ කියලා හරියට දන්නේ නැහැ. හරියටම තියෙන්නේ මෙතන. මේ කියන්නේ විනය පිටකයේ තියෙන අටුවාවයි. විනය පිටකයේ තියෙනවා මේ පොත. මේක තමයි විනය පිටකයේ. ඒකේ තියෙනවා තපස්සු බල්ලුක දෙදෙනා තමයි මුලින්ම බුදුන් දහම් සරණ ගිය දෙන්න කියලා. හැබැයි කේශ ධාතු දුන්න කියලා එතන නෑ විනය පිටකේ නෑ. විනය පිටකේ තියෙන අටුවාවය තමයි කේශ ධාතු දුන්න කියලා කියන මේ විදිහට තියෙනවා. දැන් ඒක ලොහනවා නොහොත්
බුදුන් දහම් සරණ යම්හයි යන වචන දෙකින් උපාසක භාවයට පැමිණියාහු යන අර්ථයි. ඔහු මෙසේ උපාසක භාවය දන්වා භාග්‍යතුන් වහන්සේට ස්වාමීනි දැන් අප විසින් අදපටන් කවරෙකු හට වැඳීම දුරදී දැක අසුනින් නැගී සිටීම කටයුත්තේ විචාලාහුය. ඉක්බිති භාග්‍යතුන් වහන්සේ හිස පිරිමැද්ද සේක. කේසයෝ අතෙහි ලැබුණාහුය. මේ කේසයන් පරිහරණය කරවුයයි ඒ කේසයන් ඔවුන්ට දුන්සේක. ඔවුහු කේශ ධාතු ලබාගෙන අමෘතයෙන් අභිෂේක කරන ලද්දහු මෙන් කුටු පහටුව භාග්‍යතුන් වහන්සේට වැඳ ගියහ. දැන් මේ කේශ ධාතු අරගෙන ඒගොල්ලෝ ඉස්සෙල්ලාම ආවේ ලංකාවට. මේකින්ද අපිට ඒක වැදගත් කමක් තියෙනවා. ඒගොල්ලෝ දවස් 25කින් දැන් මේ 50 වෙනි දවසේ මේ සිද්ධිය වුණේ බුදු වෙලා. තව දවස් 25කට පස්සේ ලංකාවට හිටි. ලංකාවට ඇවිල්ලා අර ගිරියනුසෑය කියන තැන ඒ කේශ ධාතු තැන්පත් ඒ කරඩුව තිබ්බම ආයෙ උස්සන්න බැරි වෙලා තියෙනවා. ඒකින්ද එතන කේශ ධාතු යම් ප්‍රමාණයක් තැන්පත් කරලා චෛත්‍යයක් හදලා ගිහින් තියෙනවා. ඒතර මේ බුදු වුණාට පස්සේ හදව පළවෙනි චෛත්‍ය හදලා තියෙන්නේ ලංකාවේ. ඊට පස්සේ ඒගොල්ලෝ ඒ කේශ ධාතුත් අරගෙන මම අහලා තියෙන හැටියට බුරුමයට ගිහිල්ලා තියෙනවා. රැංගුන් වල තව චෛත්‍යයක් හදලා තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ ගමට ගිහින් තියෙනවා. ඒගොල්ලන් ගම පකිස්තානයේ අද කාලේට තක්ෂිලා. තක්ෂිලා තව චෛත්‍යයක් හදලා තියෙනවා. එතකොට ඒ බුදු වෙච්ච ගමම චෛත්‍ය තුනක් නිර්මාණය වෙලා තියෙනවා. මේ කේශ ධාතු තුන් තැනක තැන්පත් කරලා ඒ ඒ ඒ ඒ ත්‍රිකෝණය බැලුවාම ඒ හරිය තමයි පස්සේ කාලේ බුද්ධඝම ගොඩාක් හොඳට ව්‍යාප්ත වුණේ. දැන් අපි කියන්නේ සංස්කෘතික ත්‍රිකෝණය කියලා වැඩිපුර සංස්කෘතික දේවල් තියෙන මේ තක්ෂිලාවයි අපේ රටයි බුරුමයයි අරගෙන ත්‍රිකෝණයක් හැන්දොත් ඒ තමයි මේ බුද්ධ ශාසනයේ හොඳටම තිරිච්ච ප්‍රදේශය කියලා කියන්න පුළුවන්කම තියෙනවා. ඒක මාක් කිරීමක් වගේ, ඒක සලකුණු කිරීමක් වගේ ඒ කේශ ධාතු දීමෙන් සිද්ධ වෙලා තියෙනවා. Okay, I did not listen to that anymore. It's significant for බුදුරජාණන් වහන්සේ ගාවට යවුනේ දෙවියන්ගේ ආවාදය නිසා. ඒගොල්ලෝ වෙළඳාමේ යන අය ඒගොල්ලන්ගේ ඉස්සරාත්මික දේවතා ඥාති දේවතාවියක් බුදුරජාණන්සේ අලුත බුදු වෙලා ඉන්නවා දැකලා මේ අයට පිනක් සිද්ධ කර දීම සඳහා ඒගොල්ලන්ම බුදුරජාණන්සේ ගාවට යන විදියට වැඩ සිද්ධ කළා. ඒ නිසා තමයි ඒගොල්ලෝ බුදුරජාණන් වහන්සේට පළවෙනියම දානය දෙන්න පුළුවන්. ඒ සිත දැකලා සක්‍ර දේවේන්ද්‍ර එකපාරටම ඇවිල්ලා දැහැටි බෙහෙත් අරමුණි පිළිගන්නවා. ඒවැයෙන් මූණ කට සෝදගත්තට පස්සේ තමයි තපස්සුගල්ලුක මේ අත්සුණුයි දීපිඩුයි කියලා කියන්නේ. අන්න ඒවා පිළිගන්නලා තියෙනවා. ඒතකොට බුදුරජාණන්සේ කිව්වා තියෙනවා කොහොමද මම මේවා පිළිගන්නේ? පාත්‍රයක් නැහැ. අර පාත්‍රයේ උඩුගම් බලා යවුවානේ. එතකොට මේ සිත දැකලා පාත්‍ර හතරක් සතර වරන් දෙවිවරු ඉදිරිපත් කරලා තියෙනවා. ඉස්සෙල්ලා මැණික් පාත්‍ර අන්න ඒගේ වටින පාත්‍ර ඉදිරිපත් කරලා බුදුරජාණන්සේ ඒවා පිළිගන්නේ නැහැ. පස්සේ මේ මුං පැහැති සෙල්මුවා පාත්‍ර පිළිගන්නලා තියෙනවා. එතකොට බුදුරජාණන්සේ පාත්‍ර හතරම පිළි අරන් තියෙනවා. ඒ මොකද පාත්‍ර හතරම පිළි අරන් තියෙන්නේ? දෙවිවරුන්ගේ හිත හොඳ නැති වෙච්ච. දැන් එක දෙවියෙක්ගේ පාත්‍රය පිළිගත්තොත් අනිත් දෙවිවරු තුන් දෙනා හිත නරක් කරගන්න ඉඩ තියෙනවා. ඒකින්ද පාත්‍ර හතරම පිළි අරගෙන එක පාත්‍රයක් වේවා කියලා අදිස්ත්‍රාණ කරලා තියෙනවා. ඒ පාත්‍රයෙන් තමයි මේ තපස්සු බල්ලුක දෙන්න දුන්නු ඒවා අත්සුණු සහ මීපිඩු පිළි අරන් තියෙනවා. මොන විදිහට ගොඩාක් විස්තර තියෙනවා මේ අතුවරේ. ඒ අත්සුන් මේ නොබැදි පිටියෙන්ද ඉතෙල් මේ සතුරු ආදිය සමග යොදා බැදි පිටියෙන්ද අන්න එහෙම හදපු එකක් තමයි මේ
මුලින්ම පිළිගන්නට විනදර්ම නැති යම්බෑරිපිටි ආදී වශයෙන් කියනවා. මදු පිණ්ඩිකාය In English, they call it barley gruel and honey balls. Is that good enough for you? Yeah, Dante already gave me an explanation last year. That's okay.